ඊළඟ එකේ අද මෙතන මේ කැලේ යන්න හදන්නේ. අද කැලේ ගිහින් මං ඩිලීට් කරගෙන ඉන්නේ. මේ අද යන්නේ කොහෙද? තිරද? අද යන්නේ කොහෙද? සිරිපාදේ. මේ අපේ කැලේ ගිහින් තමයි සිරිපාද යන්නේ. අම්බෝ වැටෙනවනේ. මේ මේක ඔහොම තමයි ඉතින් තියෙන්නේ. යා. මම මේ ඩිලීට් කරගෙන ඉන්නේ වීඩියෝ එක. මේ ගහක් තියෙනවා, පොළ ගහක්ද දන්නේ නෑ. පුවක් ගහ, පුවක් ගහ. පුවක් ගහක්. අඩෝ අඩෝ. මේ ඩිලීට් කරන එක නම් 2 එකට දාන්නේ. ඔහොම තමයි ඉතින් තියෙන්නේ. අර චූ දාන එක නම් ඔයා ගණන් ගන්න එපා. අර කන්ද ගහනවා. ඒක ඕන එක. කන්ද. දැක්කනේ කන්ද ඔය. ආ, ගහනවා ෆොටෝ. කන්ද එහෙම තමා. ඔය දැක්කනේ. ආයේ තියෙනවා පිටු තැන. නෑ චූ දාන එක ගත්තේ නෑ. මේ මේක වැදුණානේ කිය. වැදුන්නේ. කියෝනා වැදුණානේ. කියෝනා වැදුනට මේ එහෙම උනේ නෑ, ඒක මං ඩිලීට් කරගෙන. පහ පුවක් වල පුවක් වල ඉන්නවලු මේ හුළඟක් එන්නේ දැක්කනේ. හුළඟක් එනවා ඈත තියෙන ලොකු කන්දක් මං ඔයාලට කලින් උත් බැලුවා. නරක් වෙලා නේ. ඔව්. මේ ඔහොම තමයි ඉන්නවා දැක්කනේ. එහෙනම් අපේ ඉස්සෙල්ලා බැලපු උඩ ඒ මේ තිබ්බේ. ගලක් තිබ්බ මං ඔයගොල්ලන්ට ඒක පෙන්නුවේ නෑ. දැන් පෙන්නුවා. මේ තව යන්න තියෙනවා. ටිකක් මං ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඔය දැක්කනේ. මම තමයි ඉතින් පොල් ගහ ලොකු පොල් ගහක් තියෙනවා. ඔහොම තියෙනවා. දැක්කනේ. ආ තියෙනවා දිතිරත් ඉන්නවා දැක්කනේ. එහෙනම් අපි උඩටම ගිහින්ම බලමු. අයියා. කැලේ කැලේ. යා. නෑ බෑ.